Yo yo what's up motherfuckers? Hill City 0.2 හුත්තෝ. යෝ මොකද වෙන්නේ දෙකේ කණුව? යෝ ගැහුවම කීෆ් වදින්නේ බූ ෂොට්ටට ගැහුවම වෙනවනේ සූම් මේක නචිල් සික් නෑ හික් ගෑවෙදි මම නම් පාවේ මූන් ගැහුවම කීෆ් වදින්නේ බූ ෂොට්ටට ගැහුවම වෙනවනේ සූම් මේක නචිල් සික් නෑ හික් ගෑවෙදි මම නම් පාවේ මූන් ගියාම ටවුන් මම නම් ෆ්‍රී ටයිම් ජලේ අයියලා රගන්න ඒ ටයිම් 2010 පොන්නයෝ බහින ස්කූල් ටයිම් උඹේ ගෑණිගේ පුම්බ පුපු කලයින් ගැහුවම ටිකිරා මට නම් හිකිලා අම්මපා වැදිලා මට නම් කළුවා ලොලන්ත පොන්නයා උඹලගේ සීයා ෂොට් දෙක දාලා හිකෙන්න නැටුවා අපි නම් යන්නේ නම් හුත්තෝ බොයි ස්කූල් රගන්න හිල් සිටි හුත්තෝ මේක ඕල්ඩ් ස්කූල් කුරුමිණි පොන්නයෝ යන්නේ නම් මික්ස් ස්කූල් උඹේ ගෑණි ගියේ හුත්තෝ පි ස්කූල් ලොල්ලන් හන්දියේ කැරියොන නෑ අපි දපු ආතල් උඹ අරන් නෑ ලොලන්ත තරම් පොන්නයෙක් නෑ. කබරය දාලත් බඩු බහි නෑ. දැන් මම ගැබ්ලි පාවෙයි මනෝලොක්. උඹේ ගෑනිට ඇරියන්නේ මෝල් වේසෙන් ලික්විඩ් ඉවරයි. දැන් උඹේ ෂෝට් යුණ්ඩේ උඹේ ගෑණි ගහයි තොට පොරෝ පාර. විස බැලුවෙම නෑනේ හුතු ගැහුවෙම විස. පන්දම කොල්ල තුනයි මගේ උන් ටික. අතලර නෑනේ හුතු උඹලා මේ කෙරගුවට අපි ගතු ආත. බලපන් හුතු ඇස් දෙක විස බැලුවෙම නෑනේ හුතු ගැහුවෙම විස. පන්දම කොල්ල තුනයි මගේ උන් ටික. අතලර නෑනේ හුතු උඹලා මේ කෙරගුවට අපි ගතු ආත. බලපන් හුතු ඇස් දෙක පාරට බැස්සම කෙල්ලේ. උඹලා බලන්නෙම උන්ගේ ඇදිවත. සබද දුර දිග ගියම තෙර කෙල්ලේ. කැඩෙන්නේ උඹ ඔය පදිවත. කෙල්ලේ උඹලත් බැලුවන කොල්ලන්ගේ නිරුවත පෙනෙයි බල්ලන්ගේ බලු හිත. දැන්වත් තේරුම් ගනින් කෙල්ලේ සමාජෙ කොල්ලන්ගේ වල් හිත. කොල්ලෝ ආතල් එක ගනි බං ඉර අලන්න නැතුව පෆ් එක ගැහුවම පිච්චෙයි උඹව. ආතල් එක ගනි කොල්ලෝ පන්දම උඹට කුඩු අයිස් ගහන්න බබා ඒවා තමා විසම. හීනියට ඔතල ගහපන් මල්ලි මොරොක්කන් තැඩිය ගන්න එපා මල්ලි එක විසන්. තෙරු ගනින් හුත්ත උඹ පොරන්න ඉර අල්ලපන් හුත උඹ ලෙඩෙක් නා කොට උන් අදල නෑ හුත මේක දෙකේ කණුව. උඹලම කෑවන්නේ හුත හිල් සිටි ලනුව. කැල්ල කියා හිතන් ඉන්න උඹේ අර බඩුව. කැරිලයින් තියාගන්න එපා කපනවා නූල.